සාදරයෙන් පිළිගන්නවා අපේ YouTube channel එකට. අද අපි කතා කරන්න යන්නේ කොහොමද Instagram account එකක් ලේසියෙන්ම delete කරන්න කියන එක ගැන. ඉතින් ඊට කලින් මතක් කරන්න ඕනේ අපේ channel එකට අලුත් කෙනෙක් නම් අපිව subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. මේ වගේ එකක් දාපු ගාම වල ගාවටම ගෙන්න ගන්න. එහෙනම් වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. ඉතින් ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ Instagram app එකට ගිහිල්ලා ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන පල්ලෙහෙන් පේනවා ඇති ඔයාලා Instagram account එකේ logo එක අන්න ඒක උඩ එකපාරක් click කරන්න. ඊට පස්සේ ඔයාලට දකුණු පැත්තේ උඩ කෙළවරේ බලා ගන්න පුළුවන් මෙහෙම ඉරි තුනක් අන්න ඒක උඩ එකපාරක් touch කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතනදී බලා ගන්න පුළුවන් settings කියලා අන්න ඒක උඩ එකපාරක් touch කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතන තියෙනවා help කියලා බලා ගන්න පුළුවන් වෙනවා අන්න ඒක උඩ එකපාරක් touch කරන්න. ඊට පස්සේ මෙතන තියෙනවා help center කියලා අන්න ඒක උඩ එකපාරක් touch කරන්න. ඊට පස්සේ ඔයාලට දකුණු පැත්තේ උඩින් බලා ගන්න පුළුවන් වෙනවා help center කියන එකට පස්සේ මෙතන තියෙනවා ඉරි තුනක් අන්න ඒක උඩ එකපාරක් touch කරන්න. ඊට පස්සේ මෙතන තියෙනවා manage your account කියලා අන්න ඒක උඩ එකපාරක් touch කරන්න. ඊට පස්සේ ටිකක් පල්ලෙහාට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා delete your account කියලා ඒක උඩ එකපාරක් touch කරන්න. ඊට පස්සේ මෙතන තියෙනවා how do I delete my Instagram account කියලා එතන තියෙනවා දකුණු පැත්තේ යටට ඊතලයක් අන්න ඒක උඩ එකපාරක් touch කරන්න. ඊට පස්සේ ටිකක් පල්ලෙහාටම ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා තද නිල් පාට අකුරෙන් තියෙනවා delete your account කියලා අන්න ඒක උඩ එකපාරක් touch කරන්න. ඊට පස්සේ මෙතනදී ඔයාලා Instagram account එක delete කරන්න හේතුවක් ඉල්ලනවා. ඉතින් මෙතනදී කැමති හේතුවක් ඔයාලා දෙන්න. ඊට පස්සේ ඔයාලට මෙතනදී ඔයාලා Instagram account එක හදද්දී ඔයාලා දී password එක මෙතන type කරන්න ඕනේ. ඉතින් මම ඒක type කරගන්නවා. මෙතනින් ඔයාලට තද නිල් පාටින් delete කියලා බටන් එකක් බලා ගන්න පුළුවන් වෙනවා. අන්න ඒක උඩ එකපාරක් touch කරන්න. මෙතනදී okay එක දෙන්න. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට ඔයාලා Instagram account එක ලේසියෙන්ම delete කරගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අපිව subscribe කරන්න, නොදන්නවන්ට share කරන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.